හරි ඉතින් මේ ලස්සන වීඩියෝ එකක් හදාගන්න කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ උඩම දාලා තියෙනවා ටෙම්ප්ලේට් ලින්ක් එක. ඒක ක්ලික් කරාම මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට තියෙන මේ use template in Capcut කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ආව ටික වෙලාවක් මේ විදිහට load වෙයි. ඉතින් ඒ විදිහට load වෙලා Capcut template එකට වැටෙන්නේ. ඉතින් ඔයා දැන් මෙතනින් කරන්න ඕනේ use template කියන එක ක්ලික් කරන්න. හරි ඉතින් දැන් තියෙන ෆොටෝ සිලෙක්ට් කරගන්න. ඉතින් මේක ඔයාලට පේනවා ඇති ස්ලොට් 3කට තියෙන්නේ. ඉතින් මේ පළවෙනි ස්ලොට් දෙකට ඔයා කළු පාට ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට කළු පාට ෆොටෝ එකක් නැත්නම් මම ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට මේ ස්ලොට් දෙකට බ්ලැක් ෆොටෝ දෙක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ තියෙන්නේ ඔයාගේ ෆොටෝ එකක් ඊළඟ ස්ලොට් එකට සිලෙක්ට් කරගන්න. ඉතින් දැන් ඔයා ෆොටෝ ටික සිලෙක්ට් කරලා ඉවර නම් next කියන එක දෙන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ උඩින් export කියලා තියෙනවා. ඔයා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ export without watermark කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එකත් මේ විදිහට export වෙයි. ඉතින් මේක ඉවර වුණ ගමන්ම ආව කෙලින්ම TikTok එකට අරන් යන්නේ. ඉතින් ඔයා එතන ඉන්න ඕනේ නැහැ. ඔයා මේ ෆයිල් ටික ඔක්කොම ටික close කරලා දාන්න. ඉතින් අපිට දැන් තියෙන්නේ මේකේ background sound එක අඩු කරලා අර audio එක add කරගන්න. ඉතින් අපිට ඒක කරන්න තියෙන්නේ Capcut application එක open කරගන්න. ඊට පස්සේ මේ එන එක අයින් කරලා දාන්න. ඉතින් ඔයා මේ new project කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඔයා ඒක එකපාරක් ක්ලික් කරලා add කියන එක දෙන්න. හරි ඉතින් මේ විදිහට වීඩියෝ එක add වෙනවා. ඉතින් අපිට දැන් මේක කරන්න තියෙන්නේ වීඩියෝ එක අගටම ගිහිල්ලා මේ විදිහට end එක ක්ලික් කරලා delete කරලා දාන්න. ඉතින් අපි දැන් මේකේ original sound එක අඩු කරමු. ඉතින් ඔයා මේ timeline එක උඩ එකපාරක් ක්ලික් කරලා මේ යට බායක එහාට යද්දි volume කියලා තියෙනවා. ඔයා ඒක ක්ලික් කරලා බිඳුවටම ඇදලා දාලා හරි ලකුණ දෙන්න. ඉතින් මේකට අවශ්‍ය audio එක මම ඒකත් description එකේ දාලා දෙනවා. ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. ඉතින් ඔයා download කරගෙන ඉවර නම් add song වලට ගිහිල්ලා song වලට ගිහිල්ලා මේ පෙන්නන icon එක එකපාරක් ක්ලික් කරලා from device කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් search bar එකක් පෙන්නනවා. ඉතින් ඔයා එතන search කරන්න DLK23 කියලා. ඉතින් ඔයා එම search කරද්දී ඔයාලට උඩින්ම audio එකක් පෙන්නයි. ඉතින් ඔයා මේ plus ලකුණ click කරලා audio එක add කරගන්න. ඉතින් ඔයාලට වීඩියෝ එක හරියට බලන්න මේ විදිහට play කරලා බලන්නත් පුළුවන්. හරි ඔයාලට පේන ද වැඩිපුර තියෙනවා. ඉතින් ඔයාලට ඒකට කරන්න තියෙන්නේ වීඩියෝ එකේ ටයිම්ලයින් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඒ සෝන් එකේ ගානට ඇදලා දාන්න. ඉතින් අපි දැන් වීඩියෝ හදලා ඉවරයි. ඉතින් ඔයාලට තියෙන මේ 720p කියන එක ක්ලික් කරලා උඩින් එක්ස්පෝර්ට් කරගන්න අර ඊතලයේ ක්ලික් කරලා. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක හොඳයි කියලා. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලා ගන්න අපිව subscribe කරලා තියාගන්න. ඉතින් bell icon එකත් all දාගන්න. ඉතින් අලුත් වීඩියෝ එකක් නැවතත් තමයි සුබ දවසක් ඕගොල්ලන්ට.